ආයුබෝවන් දුපුරුදු සියලු දෙනාටම ඉතින් ඔබ සාදරයෙන් පිළිගන්න අපේ නාලිකාවට මේ නාලිකාවට අපි බලාපොරොත්තු වෙනවා අප සාමාන්‍ය පෙළ ICT විෂයට අදාළ විෂය නිර්දේශ ආරම්භ කිරීමට. ඉතින් අපි ආරාධනා කරනවා මෙහි ඇති සියලු වීඩියෝ දර්ශන සමග එකතු වන්න ඔබගේ දැනුම සන්නද්ධ කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම තියෙනවා දත්ත හා තොරතුරු කියන කොටස. දත්ත හා තොරතුරු කියලා කියන්නේ ඇත්තටම පරිගණකයේ තියෙන ෆවුන්ඩේෂන් එක වගේ තමයි. හැම වෙලාවෙම දත්ත හා තොරතුරුත් එක්ක තමයි අපි පරිගණක තාක්ෂණය නැත්නම් තොරතුරු තාක්ෂණය වැඩ කරන්නේ. ඉතින් ඒ හින්දා දත්ත සහ තොරතුරු කියන්නේ මොනවද කියලා ඔයගොල්ලෝ හරියටම දැනගන්න ඕනේ. ඉතින් පහුගිය ප්‍රශ්න පත්‍ර ගත්තාම මේ දත්ත තොරතුරු වලින් අනිවාර්යයෙන්ම බහුවර්ණ ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම ඇවිල්ලා තියෙනවා. ඒ වගේම සමහරවිට ලිඛිත ප්‍රශ්න පත්‍රෙත් සමහර තැන්වල ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා ඔබ මේ වීඩියෝ බලන අතරෙම ඔබ පොඩි කොලයක් සහ පෑනක් අරගෙන නෝට් එකක් දාගන්න මේ අවශ්‍ය කරන තොරතුරු තියෙනවා. හරි. ඉතින් දත්ත හා තොරතුරු. ඉස්සෙල්ලා අපි බලමු දත්ත කියන්නේ මොනවද තොරතුරු කියන්නේ මොනවද කියලා. ඊට පස්සේ අපි උදාහරණත් එක්ක සාකච්ඡා කරලා බලමු. ඉතින් දත්ත කියන එකේ නිර්වචනය ඔබට මේ වෙනකොට ස්ක්‍රීන් එකේ පේනවා. ඉතින් වෙන වෙන වශයෙන් ගත් කල අර්ථයක් දීමට නොහැකි වචන, ශබ්ද සහ සලකුණු දත්ත විදියට හඳුන්වනවා. හරි මේක ඔබට පැහැදිලිද? වෙන වෙන ගත්තාම අර්ථයක් දීමට නොහැකි දේවල්. උදාහරණ මොනවද තියෙන්නේ? වචන, ශබ්ද, සලකුණු. අපි බලමු ඉස්සරහට මොනවද මේ තියෙන්නේ කියලා. ඉතින් ඔබ දැනට මේ නිර්වචනය මතක තියාගන්න. එහෙනම් අර්ථයක් දීමට නොහැකි දේවල් වලට අපි දත්ත කියලා කියනවා. ඊළඟට තොරතුරු. තොරතුරු කියන්නේ අර අපිට අර්ථයක් දෙන්න බැරි දත්ත සකස් කරගැනීමෙන් අපිට තොරතුරු ලබා ගන්න. නිර්වචනය බැලුවොත් එහෙනම් පේනවා ලබා ගන්නා දත්ත සැකසීමෙන් තොරතුරු බවට පත් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු පොඩි මේක දැන් මෙහෙම කිව්වම එකපාර නොතේරෙන්න පුළුවන් නේ. ඉතින් ඉස්සලා අර ෆවුන්ඩේෂන් එක හොඳට ඔබේ ඔළුවට යන්න ඕනේ. ඉතින් මම හිතුවා පුංචි වීඩියෝ දර්ශනයක් ඔබට ඉස්සලාම ගෙනත් දෙන්න ඕනේ කියලා. හරි. ඔබ මේ වීඩියෝ එක ඉස්සලා නරඹන්න. මම හිතන්නේ ඔබ වීඩියෝ දර්ශන නැරඹුවා. ඉතින් මම මෙන්න මේ විදිහට උදාහරණයක් ඔබට අරන් එනවා. ඔබට පේනවා මගේ මේ පැත්තෙන් තියෙනවා දත්ත කියලා කොටස. මේක ඔබට පේනවා ඇති 78 නේ. ICT 12 අරුණ මොනවද මේ තියෙන්නේ? සංඛ්‍යා ටිකක් තියෙනවා. අකුරු තියෙනවා නේද? මෙන්න මේ වගේ මොනවද ටිකක් තියෙනවා. අන්න දත්ත. අපිට එකපාර අයිඩියා එකක් ගන්න පුළුවන් මේ මොකක්ද තියෙන්නේ කියලා. මට නම් ගන්න බෑ. ඔබට පුළුවන්ද කියලා මම දන්නේ නැහැ. ඇත්තටම ගන්න බෑ. හොඳට බලන්න අපිට 78යි කියවට අපි දන්නවද මොනවද මේ තියෙන්නේ කියලා? දැන් අපි දන්නේ. 12යි කියවට අපි දන්නවද? දන්නේ නැහැ. ඉතින් මෙන්න මේ තියෙන දත්ත මම කියව සකස් කිරීමකට භාජනය කරොත් අපිට තොරතුරක් ලබා ගන්න පුළුවන් කියලා. ඔන්න බලන්න මම මේ දාන දත්ත ටික මෙන්න මේ විදිහට සකස් කිරීමට ලක් කරා. දැන් බලන්න 12 ශ්‍රේණියේ නැත්නම් 12A ශ්‍රේණියේ අරුණ ICT විෂයට ලබාගත් ලකුණු 78යි. දැන් මොකද උනේ? මෙන්න මේ පැත්තේ තිබුණ දත්ත කියලා කොටසේ තිබිච්ච
ටිකම මොකද මම කරේ සකස් කිරීමකට භාජනය කරලා මෙන්න මේ වගේ තොරතුරක් ලබා ගන්න. මොකක්ද තියෙන්නේ 12 A ශ්‍රේණිය අරුණ ICT විෂය ලබාගත් ලකුණු ගණන 78. එහෙනම් ඔබට දැන් පැහැදිලි වෙන්න ඕනේ දත්ත කියන්නේ මොනවද, තොරතුරු කියන්නේ මොනවද කියලා. හොඳයි අපි ඉස්සරහට යමු පාඩමේ. අපිට තියෙන දෙවෙනි කොටස තමයි තොරතුරු පද්ධතියක් කියන්නේ මොකක්ද කියලා ඔබට හඳුන්වලා දෙන එක. ඉතින් තොරතුරු පද්ධතිය වල යන්න කලින් මම හිතුවා චුට්ටක් මේ පද්ධති ගැන අපි කතා කරනවා නම් පද්ධති කියන්නේ කියලා බලන්න. මම හිතනවා ඔබ දන්නවා එතකොට මේ ස්ක්‍රීන් එක දැන් පේනවා ඇති. පළවෙනිම තියෙන මොකක්ද? ඔබගේ සුවසන පද්ධතිය. මම හිතන විද්‍යාවට මේ අනිවාර්යෙන් තියෙනවා පද්ධති කියන්නේ. ඉතින් පළවෙනි පද්ධතිය විදිහට මම දැක්කුවා සුවසන පද්ධතිය. හරි අපි ඉස්සෙල්ලා මේ ටික බලමු. දෙවෙනි එක තියෙනවා ඔන්නේ ජල චක්‍රය සහ තුන්වෙනි එකට තියෙනවා සෞර ග්‍රහ මණ්ඩල සෝලර් සිස්ටම් එක තියෙනවා. ඉතින් මේ මොනවද මේ පද්ධති කියන්නේ අපි උදාහරණයක් ගමුකෝ. ඉස්සෙල්ලා නිර්වචනය කියලා එමුකෝ. හරි ඉස්සෙල්ලා අපි නිර්වචනය කරමු. යම් කිසි කාර්යයක් ඉටු කිරීමට සංඝටක කිහිපයක් එකිනෙකට සම්බන්ධව ක්‍රියා කරනවා. අන්න ඒ වගේ දෙයකට අපි කියන පද්ධතිය. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම උදාහරණ පළවෙනි එක සුවසන පද්ධතිය. දැන් සුවසන පද්ධතිය මොකද්ද? නිශ්චිත කාර්යය. වැඩේ තමයි හුස්ම ගන්න එක. හුස්ම ගන්න එක තමයි නිශ්චිත කාර්යය. ඒකට අවශ්‍ය කරන සංඝටක ගොඩක් එකතු වෙලා තමයි මේ සුවසන පද්ධතිය හැදෙන්නේ. බලන්න අපිට මොනවද ඕනේ? නාසයක් ඕනේ, මොනවද පෙනහළු නේද? රුධිර වාහිනී නාලිකා මේ වගේ ගොඩාක් එකිනෙකට සම්බන්ධ වෙලා මොකක්ද හැදලා තියෙන්නේ? සුවසන පද්ධතිය නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ජල චක්‍රය ගත්තත් ප්‍රධාන අරමුණ වර්ෂාව, ඒකට මොනවද සම්බන්ධ වලාකුළු, ගංගා, ශාක නේද? මේ හැම දෙයක්ම එකතු වෙලා තමයි ජල චක්‍රය ලැබෙන්නේ. ඒ වගේම තමයි සෝලර් සිස්ටම් එක. ඉතින් මේ වගේ මොකක් හරි ප්‍රධාන අරමුණක් වෙනුමින් සංඝට ගොඩක් එකතු වෙන අපි පද්ධතියක් කියනවා. ඉතින් මේ වගේ තොරතුරු පද්ධතියක් කියන්නේ මොකක්ද? තොරතුරු පද්ධතිය චුට්ටක් වෙනස් වෙනවා. මොකක් හරි ප්‍රධාන අරමුණක් තියෙනවා. හැබැයි මෙන්න මේ විදිහට තමයි අර්ථ දක්වන්න වෙන්නේ. තොරතුරු පද්ධතියක් කියන්නේ දත්ත ආදානය කිරීම, සකස් කිරීම හා ප්‍රතිදානය යන සියලු ක්‍රියාවන් සහිත පද්ධතියක්. හරි. එහෙනම් තොරතුරු පද්ධතියක විශේෂයක් තියෙනවා. මොනවද? ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. මොකද්ද? ඉන්පුට්, ප්‍රොසෙස්, අවුට්පුට්. නැත්නම් ආදාන, සැකසීම සහ ප්‍රතිදාන. ඔන්න ඔය කොටස් ටික ඔක්කොම අඩංගු වෙන අපි කියනවා මොකද්ද? තොරතුරු පද්ධතියක් කියලා. එතකොට බලන්න දැන් මෙතන උදාහරණයක් ඔබට තියෙනවා. මෙතන පළවෙනියෙන්ම තියෙනවා කැමරාව. ඩිජිටල් කැමරා එකක් තියෙනවා. ඒ වගේම කම්පියුටර් එකක් සහ printer එකක් තියෙනවා. ඉතින් අපේ උදාහරණයට අනුව කැමරාවෙන් සිද්ධ වෙන්නේ අපි ෆොටෝ එකක් අරගෙන ඒක ඉන්පුට් එකක් විදිහට අපි කම්පියුටර් එකට යවනවා. ඊට කම්පියුටර් එකෙන් පුළුවන් අර ගත්ත ෆොටෝ එක අපිට අවශ්‍ය විදිහට වෙනස්කම් කරන්න. උදාහරණයක් විදිහට කිව්වොත් කළු කෙනෙක් අපිට ඕන සුදු කරන්න පුළුවන්. ඒ වගේ අපිට විවිධාකාර වූ ලස්සනට මේක හදලා බෑග්ග්‍රවුන්ඩ් එක ලස්සනට දාලා කලර් ලයිට් හැම දෙයක්ම කරලා ඔබ මං හිතන්නේ හැමෝටම දන්නවා මේ වගේ. ඉතින් මේ වගේ අපිට ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඉතින් කොහොම හරි මෙන්න මේකක් හරි දෙයකින් ලස්සනට මේ ෆොටෝ එක එඩිට් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් printer එකක් හරහා මේ ටික එළියට ගන්න. ඉතින් එතකොට අන්න ප්‍රධාන ක්‍රියාවලිය තුනම තියෙනවා. input, process, output. ඉතින් මෙන්න මේ වගේ ආදාන ප්‍රදාන සහ සකස් කිරීම සහිත පද්ධතියකට අපි කියනවා තොරතුරු පද්ධතියක් කියලා. මේ හොඳින් මතක තියාගන්න. මොකද සමහර අවුරුදු වල තොරතුරු පද්ධතියක් හඳුන්වන්න කියලා ඇවිල්ලා තිබෙන අවස්ථා මම දැකලා තියෙනවා. හරි. ඉතින් අපි ඉස්සරහට ගියොත් එහෙනම් ඔබට පේනවා ඇති මේ සරල තොරතුරු පද්ධතිය උදාහරණයක්. පළවෙනි එක තමයි ATM සහ දෙවෙනි එක තියෙනවා ඔබට finger printer එකක්. ඉතින් ATM එකක් කියලා කියන්නේ ඔබ දන්නවා මුදල් ගනුදෙනු කිරීමට පාවිච්චි කරන මේක ඇත්තටම සරල පද්ධතියක උදාහරණයක්. අපි ගිහිල්ලා දෙයක් ඉන්පුට් කරන්න ඕනේ. ඇතුලේ ප්‍රොසෙස් එකක් වෙනවා සහ අවුට්පුට් එකක් එනවා. ඉතින් මම හිතනවා හොඳම දේ අපි චූටි වීඩියෝ ක්ලිප් එකක් බලමු කොහොමද මේ ATM වැඩ කරන්නේ කියලා. ATM machines are some of the most useful technologies today, and perhaps one of the most prominent that connects our digital world to the physical one. By simply putting in your card, you can instantly get cold hard cash from your bank account. But how is that even possible? We've all used an ATM. After you input your card into an ATM and you input your PIN to ensure proper security measures, then you're met with prompts for how and how much money you want to extract. Once the entire process is approved by the bank, you get your money out. In essence, an ATM machine is a computer that has a mechanical dispenser for cash.
Notably, the computer is connected to a secure network that can link up and validate information with your bank account. So, what all goes into this giant computer that dispenses cash? The major parts are the main board, the processor of the ATM that houses the CPU, memory, and connects all of the other ATM parts together. Then there's the card reader, the device that reads the card and account information stored on the chip or magnetic strip on your card. Most card readers and ATMs are enabled to read Europay, MasterCard, and Visa-style cards. Called EMV, this is the global standard for card reading. And the fact that they're basically just secure computers that hold money, how then does it make sure that you get the right amount of money? Or that it's really you requesting the cash? The entire ATM process starts when you insert your card. The main board then signals you to enter your PIN. After the PIN makes it back to the main board, the board sends off a unique EMV transaction code and your PIN to the processor through the I/O board in modem. The processor takes all of the information and routes it to the ATM network associated with your debit card. Each debit card is actually federally required to have 2 networks so that the dispenser transfers cash from the cassette one at a time. The dispenser mechanism is actually incredibly sensitive and is able to determine if the bills are dispensed properly in the right order. When your money is dispensed, you get a receipt and the mainboard prepares for the next transaction. It's all fairly simple, but also incredibly secure. Each transaction request and codes are heavily encoded and protected by various digital security measures. In fact, if you want to learn a little bit more about the cryptography that goes into protecting your ATM financial data, මම හිතන්නේ ඔබට දැන් තේරෙනවා ඇති මොනවද දත්ත කියන්නේ මොනවද තොරතුරු පද්ධති කියන්නේ කියලා. ඉතින් අපි ඉස්සරහ කොටසට යමු. ඉතින් මීළඟට අපිට දැනගන්න තියෙනවා මේ පාඩමේ තොරතුරු. දැන් අපි දන්නවා තොරතුරක් කියන්නේ මොකක්ද කියලා. තොරතුරක ගුණාත්මක ලක්ෂණ මොනවද කියන එක. අපි දන්නවා ඕනෑම දෙයක් ගත්තොත් මොනවා හරි ලක්ෂණ ටිකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි ලංකාව කිව්වොත් ලංකාවට විශේෂිත වූ ලක්ෂණ තියෙන්න පුළුවන්. මේ අපි කිව්වොත් පිටරට ඉන්න යම් ක්‍රීඩකෙක් කියලා ඒකට අදාළ විශේෂ ලක්ෂණ ටිකක් තියෙන්න පුළුවන්. ඒ වගේ තොරතුරකටත් යම් විශේෂ ලක්ෂණ කිහිපයක් තියෙනවා. හරි. පළවෙනි එක තමයි අදාළ බව. අදාළ බව කියන්නේ මේ තොරතුරු එකිනෙකාට අදාළ වෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් අද රැක් ක්‍රිකට් මැච් එකක් තියෙනවා. මේක ක්‍රිකට් බලන ක්‍රිකට් ලෝලියෙකුට සෑහෙන වටින නිවුස් එකක් වෙන්න පුළුවන්. හැබැයි ක්‍රිකට් බලන්නේ නැති කෙනෙකුට මේක වටිනවද? මේක වටින්නේ නැහැ නේද? කොහොම තොරතුරක දෙන ප්‍රධාන ලක්ෂණය තමයි අදාළ බව. කියන්නේ යම් කිසි කෙනෙකුට මේක රිසර්ච් රටකට කෙනෙකුට අදාළ වෙන්න පුළුවන්. දෙවෙනි එක තමයි අංග සම්පූර්ණ බව. අංග සම්පූර්ණ කියන්නේ සමහර වෙලාවට මේ තොරතුරු භාග තියෙන්න පුළුවන්. සමහර වෙලාවට නොදන්න කෙනෙක් මේක ටිකක් කියලා තියෙන්න පුළුවන්. ඒ වගේ අපි සමහර තොරතුරු වල ලක්ෂණ අංග සම්පූර්ණ වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඊළඟට තුන්වෙනි එක තමයි නිවැරදිතාව. ඉතින් අන්තර්ජාලයේ තියෙන තොරතුරු වලින් 80%ක්ම බොරු තොරතුරු තමයි තියෙන්නේ කියලා සමහර සමීක්ෂණ වලින් තියෙනවා. හැබැයි සමහර ලාට එහෙම නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ හින්දා අපි හැම වෙලාවම තොරතුරු සමහර වෙලාවට නිවැරදිතාව ගැන ගැටලු වෙන්න පුළුවන්. ඉතින් තොරතුරක තියෙන විශේෂ ඊළඟ ලක්ෂණය තමයි නිවැරදිතාව. ඒ වගේම කාලීන බව. තොරතුරක් ගත්තහම තොරතුරු ලැබෙන මොහොතේ වටිනාකම ඉතාමත් ඉහළයි. ඉතින් මේකට අපි න්‍යායක් කියනවා තොරතුරක ස්වර්ණමය න්‍යාය කියලා මේක හඳුන්වනවා. උදාහරණයක් ගත්තොත් ඔබ දන්නවා ඇති ඔබට ශිෂ්‍යත්ව ලකුණු ලැබෙන දවසේ එදා ඔබට මතක නම් මේ මොහොත ප්‍රතිඵල ලැබුණා කියන මොහොතේ තොරතුරේ තිබ්බ වටිනාකම ඉතාමත් ඉහළයි. හැබැයි ඔබට අද කියලා කිව්වොත් ඔබේ ශිෂ්‍යත්ව ප්‍රතිඵල තියෙනවා බලන්න කියලා ඔබ බලන්නේ නැහැ. මොකද තොරතුරක ලැබිච්ච මොහොතේ වටිනාකම විශාල. ඔබට මේ එහා පැත්තේ පොඩි පස්තාරයක් තියෙනවා. තොරතුරක් ලැබෙන මොහොතේ වටිනාකම ගොඩාක් ඉහළයි. කාලයක් යනකොට මේක ටික අඩු වෙලා ගිහිල්ලා ෂෙයා වෙලා යනවා. ඉතින් උදාහරණයක් මම ගත්තොත් අපි දන්නවා සහරාන් අපිට බෝම්බ ගහපු දවසේ එදා දවසේ මේ සිද්ධිය ගොඩාක් වටිනවා. මේ තොරතුරු ගොඩාක් වටිනවා. අපි හැමෝම ගිහලා වෙබ්සයිට් වල හොයනවා මොකක්ද උනේ කියලා හොයනවා. හැබැයි අද වෙනකොට මේක ගොඩාක් ටික ෂෙයා වෙලා අපිට නොවැටෙන දෙයක් වලට පත් වෙලා තියෙනවා. අන්න ඒක තමයි කියන්නේ කාලීන බව. ඉතින් ඊළඟ ක්‍රම පිරිවැය අවම වීම. මෙන්න මේ ලක්ෂණ පළවෙනි එක අදාළ බව, අංග සම්පූර්ණ බව, නිවැරදිතාව, කාලීන බව සහ පිරිවැය අවම වීම. ඉතින් මෙන්න මේ ලක්ෂණ ඔබ හොඳට මතක තියාගන්න. සමහර අවුරුදු වල අහලා තිබුණා තොරතුරක ගුණාත්මක ලක්ෂණ මොනවද කියලා. ඉතින් ඔබට එතකොට මේවා උත්තර දෙන්න පුළුවන් වෙනවා. හරි අපි ඉස්සරහට යමු. හරි ඔන්න දැන් අපි මූලික ටික ඉගෙන ගත්තා. මෙතන දැන් තමයි අත්‍තරම අපේ පාඩමට ඔන්න බහින්නේ. අපේ මාතෘකාව මොකද්ද? තොරතුරු හා සංනිවේදන තාක්ෂණය.
දැන් ඔබ ICT කරන දරුවෙක් විදිහට කෙනෙක් ඇවිල්ලා ඔබෙන් කිව්වොත් මොකක්ද මේ තොරතුරු සංවේදන තාක්ෂණය කියලා ඔබට දෙන්න උත්තරයක් තියෙනවා. ඔබේ පෙළපොතේ සම් නිර්ණායකයක් තියෙනවා. ඔබ ඒකත් කියවගන්න. හැබැයි මම අන්තර්ජාලය සහ දැනුම පාවිච්චි කරලා මෙන්න මේ වගේ නිර්වචනයක් ඉදිරිපත් කරනවා. ඉතින් මේක ඔබට මතක තියාගන්න පුළුවන් නම් ඇත්තටම වටිනවා. හැබැයි ඔබේ පෙළපොතේ තියෙන එකත් ඔබ පරිශීලනය කරාට ඒක ලියව කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ නිර්වචන මෙන්න මෙහෙමයි. විද්‍යුත් තාක්ෂණයත් ඉලෙක්ට්‍රොනික විද්‍යාවත් භාවිතයෙන් දත්ත රැස් කිරීම, ගබඩා කිරීම හා දත්ත හුවමාරු කිරීමේ ක්‍රමවේදය තොරතුරු හා සංවේදන තාක්ෂණය. මොකද්ද? විද්‍යුත් තාක්ෂණය සහ ඉලෙක්ට්‍රොනික විද්‍යාව. මොකද පරිගණක කියන්නේ කරන්ට් එකෙන් වැඩ කරන උපකරණය. තියෙන විද්‍යුතය සහ ඉලෙක්ට්‍රොනික විද්‍යාව අනිවාර්යයෙන්ම භාවිතා වෙනවා. ඒ වගේම මේ මොකටද භාවිතා වෙන්නේ? දත්ත රැස් කිරීම, ගබඩා කිරීම සහ දත්ත හුවමාරු කිරීමේ ක්‍රමවේදය. හරි, මෙන්න මේ සියල්ල එකතු වුණාම අපි කියනවා තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා. හරි, ඉතින් මේ වෙනකොට ඔබ දන්නවා ඇති තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන එක මුළු ලෝකෙම හැම ශ්‍රේෂ්ඨයකටම ගිහිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා තොරතුරු තාක්ෂණය ගැන අපි නිර්වචන දුන්න මේ මොහොතේ මේ වෙනකොට කොහොමද තොරතුරු තාක්ෂණය ලෝකේ භාවිතා වෙන්නේ කියලා ඔබට වීඩියෝ එකකින් පෙන්නනවා. ඉතින් අපි වීඩියෝ එක බලලා ඉදිරියට කතා කරමු මොනවද මේ තොරතුරු තාක්ෂණය භාවිතා වන ශ්‍රේෂ්ඨ කියලා.
ඔබ දකින්න ඇති හැම ශේෂ්ත්‍රයකම ඔබ උදේ නැගිටින තැන ඉඳලා ඔබ නිින්දට යනකම් හැම ශේෂ්ත්‍රයකම අපි ICT පාවිච්චි කරනවා. උදාහරණයක් කිව්වොත් ඇත්තටම අපිට කන්න බොන්නවත් දැන් ICT නැතුව බැරි තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් අපි බැංකුවකට ගිහලා ඉස්සර අපි ෆිල් කරලා සල්ලි ගත්ත වෙනුවට ඔබ හොඳටම දන්න උදාහරණේ අපිට ATM එකේ සල්ලි ගන්න පුළුවන්. ඔබ දන්නවා ඇති කොළඹ අපේ ප්‍රදේශවල මේ වෙනකොට සල්ලි ගෙවන්න නැතුව පොඩි කාඩ් එකක් තියෙනවා. මේ කාඩ් එකට අපි ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් එකක්. ඉතින් මේක පාවිච්චි කරලා අපිට ගමන් යන්න පුළුවන්. ඒ කියන්නේ අපි බස් වලට සල්ලි අපි කෑෂ් ගෙවන්න නැතුව කාඩ් එක හරහා ගෙවලා යන්න පුළුවන්. මීට අමතරව ගොඩාක් ශේෂ්ත්‍රවල ඔබ දකින්න අපි පාවිච්චි කරන ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්, ඔන්ලයින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ගොඩක් මේ වෙනකොට දකින්න පුළුවන්. ඉතින් තොරතුරු තාක්ෂණය නැති ශේෂ්ත්‍රයක් අපිට හඳුනා ගන්න බැරි තරම්. ඉතින් දැන් අපි බලමු තොරතුරු තාක්ෂණයේ භාවිතා වන ශේෂ්ත්‍ර මොනවද කියලා. ඔබට පේනවා ඇති මෙතන රූප සටහනේ තියෙනවා අධ්‍යාපන, බිස්නස්, බැංකු කටයුතු, ගවර්න්මන්ට්, ගෙදර වැඩ කටයුතු, මාකටිං නේද? මේ වගේ හැම දෙයකටම පාවිච්චි වෙනවා. ඉතින් මෙන්න මේ ශේෂ්ත්‍ර ගැන අපි එකින් එක කතා කරගෙන යමු. මොනම අධ්‍යාපන ශේෂ්ත්‍රයක කොහොමද මේ තොරතුරු තාක්ෂණය භාවිතා වෙන්නේ? මෙඩිකල් නැත්නම් සෞඛ්‍ය ශේෂ්ත්‍රය මේ දවස්වල ගොඩක් කතා වෙන මාතෘකාවක් කොහොමද පාවිච්චි කරන්නේ? ඊළඟට බිස්නස් ව්‍යාපාරික දේවල් වලට කොහොමද පාවිච්චි කරන්නේ? මේ දේවල් ටික අපි ටිකින් ටික කතා කරගෙන යනවා. හරි, මම පළවෙනි එකම පාවිච්චි කරනවා ඊ-රාජ්‍ය කියන නැත්නම් අපි පළවෙනි ශේෂ්ත්‍රය තමයි රාජ්‍ය අංශය කොහොමද තොරතුරු තාක්ෂණය පාවිච්චි කරන්නේ. ඉතින් මේකට අපි කියන තවත් නම තමයි මේ ඊ-රාජ්‍ය කියලා කියන්නේ. ඉතින් මේකෙදි අතර වෙන්නේ රාජ්‍ය අංශ කොහොමද තොරතුරු තාක්ෂණය යොදාගෙන ඔවුන්ගේ සේවාවන් මිනිස්සුන්ට ලබා දෙන්නේ කියන එක. ඉතින් මේකට අදාළ පොඩි වීඩියෝ එකක් තියෙනවා. අපි ඒක බලලා කතා කරමු. Government is all about transforming government services into digital forms. In simple terms, getting government services at your convenience from a computer or a mobile device from anywhere using the internet. Unfortunately, many practitioners make this concept extremely difficult for the layman to understand. Therefore, e-government is still a mystery for many individuals all over the world. Let's look into several examples of e-government services. Tax declaration, maintaining electronics health records, applying for licenses are some of the main features of the e-government ecosystem. Imagine you want to get a copy of your medical records. Usually, you have to visit the hospital and formally request a printed copy of your medical history. There's a high chance that you won't even get access to such information as quickly as you expect. But with an e-government enabled society, you will be able to access such data from your home without visiting a physical location at all. Another classic example is applying for a license. You will be able to upload all the document in digital forms such as PDFs. After that, you will be able to pay the fee online using your credit card and simply get the required documents via email. In our next episode, we will discuss the barriers to implement e-government services. හරි, මේ වෙනකොට ඔයා වීඩියෝ එකෙන් දැක්කා වගේම අපිට පුළුවන් රාජ්‍ය ආයතනයකට යන්න නැතුව අපිට අවශ්‍ය කරන ග්‍රාම සේවක සහතික වෙන්න පුළුවන්, වෙනස් සහතික ටිකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මොනවා හරි දැනගන්න ඕන දෙයක් වෙන්න පුළුවන්, පුදුවෙන් ලියාපදිංචි කිරීම දෙපාර්තමේන්තුව වෙන්න පුළුවන්. මේ වගේ හැම ශේෂ්ත්‍රයක්ම අපිට රාජ්‍යයේ දැන් තියෙන ගොඩක් ශේෂ්ත්‍ර අන්තර්ජාලය හරහා අපිට සිදු කරගන්න පුළුවන්. ඉතින් ඔබට යන්න පුළුවන් තොරතුරු කේන්ද්‍රය කියන ඔබ මේ දකින්න වෙබ්සයිට් එකට. මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබට අවශ්‍ය කරන ඕනෑම දෙයක් අපිට අන්තර්ජාලය හරහා සිදු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මීට අමතරව ලංකාවේ තියෙන ICT ආයතනය සම්බන්ධ වෙලා රාජ්‍ය ආයතන බොහෝමයක මේ වැඩේ කරනවා. ඔබට හොඳම උදාහරණය තමයි ඔබ දන්නවා ඇති විදුලි බලපත්‍රයක් ලබා ගන්න නම් ඉස්සර කරන්න ඕනේ මෙඩිකල් ගන්න ආයතනයට කියලා අපි පොලිමේ පැය ගණන් ඉන්න. හැබැයි අද වෙනකොට මේක ඔන්ලයින් කරගන්න පුළුවන්. අපිට අපොයින්ට්මන්ට් එකක් දාලා ගිහින් මේ වැඩේ ටක් ගාලා කරගෙන ඉතින් මේ හරහා ලොකු රාජ්‍ය සේවයට සම්බන්ධ ආයතන බොහෝමයක් මේ වෙනකොට ඊ-රාජ්‍ය කන්සෙප්ට් එක අනුව වැඩ කරනවා. මේක ඇත්තටම ලංකාව වගේ රටකට ගොඩක් වැදගත් සහ දියුණු වෙන්න තියෙන හොඳම අවස්ථාව. ඉතින් ඉගෙන ගොඩක් සතුටුයි. හරි, ඉතින් මෙන්න මේවා තමයි ඊ-රාජ්‍ය ඇතුලේ වෙන්නේ. ඊළඟට අපි ගිහිල්ලා බලමු ඊළඟ ශේෂ්ත්‍රය මොකද්ද දෙන්නේ. ඊළඟට අපි කතා කරනවා අධ්‍යාපන ශේෂ්ත්‍රය. මොකද අපිට වැදගත්ම ශේෂ්ත්‍රය තමයි මේක. ඉතින් අධ්‍යාපන ශේෂ්ත්‍රය බලන්න කලින් මම හිතුවා මෙන්න මේ වීඩියෝ එක ඔබට පෙන්වන්න ඕනේ කියලා. This is Mary. She is worried about her KPI this month. Still, she has to go to her company's annual one-week sales training in New York. This is Mark. He pays out again and again to teach his sales team how to offer product updates to their clients. Mark faces a decline in sales every year when his team is out of the office studying hard in New York. They are studying hard, right? Well, Mark, we have some bad news for you. E-learning, which means learning delivered electronically, can totally overhaul this entire situation.
and it takes just 2 steps to launch e-learning in your company. The first step is to create engaging online courses and quizzes. For the second step, you upload courses to your learning management system, or LMS, and assign them to learners. Employees can take these courses from any device, and you can easily track their progress. There are different forms of e-learning to choose from. Synchronous learning is, for example, a webinar led by an instructor. It needs all the participants to be available online at the same time. Asynchronous learning allows learners to access information whenever they need and to be more independent in their learning process. Blended learning is a mix of synchronous and asynchronous formats. This approach is even more flexible and can be easily molded to any learning goal. In micro-learning, all materials are split into short and easy-to-digest learning bites. Employees can take 5-minute courses on their mobile devices anytime they need. Virtual reality in e-learning allows learners to develop skills while gaining experience in a risk-free environment. E-learning helps everyone achieve their goals quicker and easier. Now, Mark doesn't pay for transport and accommodation for his team and instructor. It takes just a few days to launch a new training program. And Mark now knows exactly how well Mary has studied. And Mary has started selling more and was even promoted, as she spends more time working, not training, retains information better, and can always refresh her knowledge. Well, here is Mark again. He seems to be much happier and more successful now. He chose the right way to develop his team and the right tools for e-learning. ඔබ දකින්න ඇති මේ වීඩියෝ එකේ මොනවද තිබුණේ කියන එක. ඉතින් අධ්‍යාපන ශාස්ත්‍රය ගත්තම ලෝකේ මේ වෙන විට තොරතුරු තාක්ෂණයෙන් ගොඩාක් සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් අධ්‍යාපන ශාස්ත්‍රයේ නැතුවම බැරි දෙයක් බවට තොරතුරු තාක්ෂණය පත් වෙලා තියෙනවා. ඉතින් ඒකට හොඳම දේ ඔබ දන්නවා ඇති මේ දවස්වල මේ තියෙන වසංගත තත්ත්වයට එක්ක ඔබ ගෙදරට වෙලා ඔන්ලයින් ඉගෙන ගන්න concept එකක් ඇවිල්ලා. ඒතර මේක ගොඩාක් කලින් ඉඳන් තිබුණ දෙයක්. හැබැයි ලංකාවේ මේක ගොඩක් ප්‍රචලිත වුණේ නැහැ. හේතුව අපි සාම්ප්‍රදායික ඉගෙනීම් ක්‍රම වලට යන හින්දා. හැබැයි මේ වෙනකොට අපි දන්නවා බහුතරයක් ඉස්කෝල ගුරුවරු සහ හැමදෙනාම වගේ ඔන්ලයින් ක්‍රමයට ගිහිල්ලා තියෙන ක්‍රම ගොඩක් හොඳ දෙයක් ඒක. ඉතින් අපි බලමු අධ්‍යාපන ශාස්ත්‍රයේ කොහොමද මේ ICT පාවිච්චි වෙන්නේ කියලා. මොකද අපි දන්න Zoom සහ වෙන මේ වීඩියෝ කොන්ෆරන්සින් වලට අමතරව සෝෂල් මීඩියා වලට අමතරව ගොඩාක් දේවල් තියෙනවා කතා කරන අධ්‍යාපන ශාස්ත්‍රය ඇතුලේ. ඉතින් අධ්‍යාපන ශාස්ත්‍රය ගත්තම පළවෙනි එක දේ තමයි පන්ති කාමරේ ඇතුලේ කොහොමද අපි මේ ICT පාවිච්චි කරන්න කියන එක. ගොඩක් වෙලාවට ඔබ දන්නවා ඇති ඔබගේ ගුරුවරු පන්ති කාමරේ ඇතුලේ මේ වෙනකොට කොහොමද පරිගණක භාවිතා කරන්නේ. එකක් තමයි ප්‍රසන්ටේෂන්. ඔබ ඔබට උගන්වනවා වගේ ප්‍රසන්ටේෂන් අපිට පාවිච්චි කරනවා පන්ති කාමරේ තුල. ඊට අමතරව මේ දවස්වල තියෙන ප්‍රචලිතම දේ තමයි ස්මාර්ට් ක්ලාස්රූම් කියන concept එක. ඉතින් මම හිතන්නේ බොහොමයක් ඉස්කෝල වලට මේ වෙනකොට ස්මාර්ට් ක්ලාස්රූම් එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ ස්මාර්ට් ක්ලාස්රූම් පාවිච්චි කරලා අපිට දරුවන්ට ගොඩක් දේවල් ඉගෙනීමේ කටයුතු කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලට අමතරව වීඩියෝ දර්ශන, ශබ්ද, ලිපි, සංකරා මේ හැම දෙයක්ම අන්තර්ජාලය හරහා ඔබට අරගෙන වීඩියෝ දර්ශන මගින් හෝ පරිගණක මගින් ඔබට පෙන්වීමේ හැකියාව තියෙන ප්‍රොජෙක්ටර් භාවිතා කරලා. ඉතින් මේ වගේ පන්ති කාමරය තුල ගොඩක් වෙලාවට ICT පාවිච්චි කරනවා. ඉතින් ඉස්සර අපි දැක්කා CD, DVD මේ වගේ දේවල් පාවිච්චි කරනවා. දැන් ගොඩක් මේවා ඉවත් වෙලා අන්තර්ජාලය හරහා තමයි ගොඩක් වෙලාවට ඔබට ඉගෙනීම් කටයුතු කරන ආකාරයක් පදින්න පුළුවන්. ඉතින් මේවා තමයි පන්ති කාමරයක් තුල අපිට දකින්න පුළුවන්. ඉතින් මේකේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි අපිට ඕනෑම වෙලාවක ඕනෑම තැනක ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. හොඳම උදාහරණය දැන් ඔබේ ගෙදර ඉඳලා ඕනෑම වෙලාවක තමයි ඉගෙන ගන්න. මොකද මම මේ වීඩියෝ එක දාන වෙලාවට ඔබ මෙතන හිටියේ නෑ. හැබැයි දැන් ඔබ ඉගෙන ගන්නවා. ඉතින් ඒකේ තියෙන වාසිය තමයි පැය 24 පුරා ඕනෑම වෙලාවක ඉගෙන ගන්න පුළුවන්. 24/7 කියලා අපි කියනවා. පැය 24 පුරා ඕනෑම වෙලාවක ඕනෑම තැනක ඔබට කැමති තැනක ඉඳලා බලන්න පුළුවන්. මොකද ඔබ පාසලක වගේ කරනවා නම් මෙන්න මේ ප්‍රශ්නේ එන්න පුළුවන්. ඔබට නිදිමත කෑම බඩගින්න එන්න පුළුවන්. ඉතින් මේ වෙලාවට අපිට යන්න බෑ. පන්ති කාමරේ ඉන්න ඕනේ. හැබැයි ඔබට ඔන්ලයින් කරනකොට නැත්නම් අන්තර්ජාලය හරහා ඉගෙනීම් කරනකොට ඔබට ඕනෑම තැනක ඉඳලා ඕනෑම වෙලාවක ඉගෙන ගැනීමේ හැකියාව පවතිනවා. රජයේ මේ වෙනුවට ඔබට අන්තර්ජාලය
භාවිතා කරලා ඉගෙන ගන්න පුළුවන් වෙබ් අඩවි කිහිපයක් හඳුන්වලා දීලා තියෙනවා. ඔබ දන්නවා ඇති ඊතක්ෂලාව ඒ වගේම නැනසල විදුමන් පෙත වගේ වෙබ් අඩවි මේ වෙනකොට ලංකාවේ ගොඩක් ළමයිට ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහට අධ්‍යාපන අමාත්‍යාංශ සහ වෙනත් ආයතන එකතු වෙලා හදලා තියෙනවා. ඉතින් ඊතක්ෂලාව කියන වෙබ් අඩවිය මම ඔබට මේ විදිහට පෙන්නන්නම්. මේකට ගිහිල්ලා ඔබට පුළුවන් ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඔබට ඔබේ වසර ඔබේ ශ්‍රේණිය තෝරන්න පුළුවන්. ඔබට කැමති විෂයක් ඔබේ මාධ්‍ය ඕනෑම දෙයක් පාවිච්චි කරලා මේ විදිහට ඉගෙන ගන්න පුළුවන්. මේකේ ප්‍රශ්න පත්‍ර, ගේම්ස් තියෙනවා, වීඩියෝ විවිධ දේවල් තිබෙනවා. ඔබට මේ හැම දෙයක්ම හොඳට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරා වගේ ගුරුවරුන්ට මේක ආධාරකයක් වෙනවා කියන එක අපි කතා කරා. ඒ වගේම පාසල් පද්ධති කළමනාකරණය කියන එකට මේ අධ්‍යාපන ශිෂ්‍ය භාවිත වෙනවා. ඔබ දන්නවා ඇති ඉස්සර අතින් බෙල් එකක් ගැහුවා. හැබැයි වර්තමාන වෙනකොට ලොකු බෙල් සිස්ටම් තියෙනවා නේද? පරිගණක ඔබ දැකලා ඇති. ඊට අමතරව අපි පැමිණීමේ නාම ලේඛන ලකුණු කිරීමේ සිස්ටම් තියෙනවා. ඒ වගේම ගුරුවරුන් පැමිණීමේ නකුල කිරීමේ සිස්ටම් මේ වගේ පාසල් පද්ධති කළමනාකරණයටත් ඇත්තටම ICT භාවිත කරනවා. වාසිය තමයි හැමෝටම අධ්‍යාපන ලබා ගැනීමට තියෙන අයිතිය ආරක්ෂා හැමෝටම උසස් අධ්‍යාපනය ළඟා වීම හැකියාව. මොකද මේකෙදී ලෝකේ තියෙන අපිට ඕනෑම විශ්වවිද්‍යාලයක් වෙන්න පුළුවන්, ආයතනයක් වෙන්න පුළුවන්, ගුරුවරු වෙන්න පුළුවන්, කැමති කෙනෙක් ළඟට ගිහිල්ලා අපිට මේ අන්තර්ජාලය පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඕනෑම වෙලාවක මම කලින් කිව්වා වගේ පැය 24 විතර ඕනෑම තරක ඕනෑම වෙලාවක ඉඳලා ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕනෑම කෙනෙකුට ඒ හින්දා කිසිම බාධාවකින් තොරව ඔවුන්ට අවශ්‍ය උපාධි පාඨමාලා හදාarලා ඔවුන්ගේ යන්න තියෙන තැනක් තිබෙනවා. ඒ තැනට යන්න අවස්ථාව ලැබෙනවා. වගේ ලොකු අවස්ථාවක් සහ ලොකු භාවිතාවක් අධ්‍යාපන ශාස්ත්‍රයේ දකින්න පුළුවන්. දැන් කතා කරන්නේ සෞඛ්‍ය ශාස්ත්‍රය ගැන. සෞඛ්‍ය ශාස්ත්‍රය ගත්තාම ICT භාවිතා නොවන තැනක් නැති තරම්. ඉතින් ඉස්සෙල්ලා මෙන්න මේ වීඩියෝ එක බලලා ඉන්න. ශාස්ත්‍රය ගත්තම අපිට හැම තැනකම ඔබ දකින්න ඇති වීඩියෝ එකේ වගේ හැම දෙයකටම අපි ICT භාවිතා කරනවා. පළවෙනි එක තමයි වෛද්‍ය පරීක්ෂණ සඳහා තොරතුරු තාක්ෂණය භාවිතා කිරීම. ඔබ දන්නා වර්තමාන වෙනකොට ගොඩක් රෝගීන් පරීක්ෂා කිරීම, ඔවුන්ගේ ලෙඩ රෝග හඳුනා ගැනීම හැම දෙයකටම IT devices පාවිච්චි කරනවා. ඔබට මෙහෙම කිව්වට තේරෙන්නේ නැති වෙයි. මම ඒ නම් වලින්ම කියන්නම්. එතකොට ඔබට දැනගන්න පුළුවන් මේ යන්ත්‍රවල IT තිබ්බ නේද කියන එක. වෙන එක තමයි CAT machine. CAT එකෙන් වෙන්නේ ඔබගේ අභ්‍යන්තරයේ තියෙන අවයව පිළිබඳ නැත්නම් අභ්‍යන්තරේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවනේ ඒවා හඳුනා ගන්න පුළුවන් ස්කෑනර් වර්ගයක්. ඉතින් මේවා මේ වෙනකොට සෞඛ්‍ය ශාස්ත්‍ර භාවිතා වෙනවා. මේ සඳහා අනිවාර්යයෙන්ම ICT අපි පාවිච්චි කරනවා. CT images are more detailed than conventional X-ray images and can reveal bones as well as soft tissue and organs. A conventional X-ray uses a fixed tube that sends X-rays in only one direction, while a CT scanner uses a motorized X-ray source that shoots narrow beams of X-rays as it rotates around the patient. There are special digital X-ray detectors located directly opposite the X-ray source. As the X-ray passes through the patient, they are picked up by the detectors and transmitted to a computer. Image slices can either be displayed individually in two-dimensional form or stacked together to generate a three-dimensional image that can reveal abnormal structures or help the physician plan and monitor treatment. මේක තමයි MRI කියන ස්කෑනර්ස් වර්ගය. ඔබ දන්නවා ඔබගේ මොළය සහ අභ්‍යන්තරයේ තියෙන වර්ණ ඡායාරූප එක්කම අපිට ලබා ගන්න පුළුවන් විශේෂ ස්කෑනර්ස් වර්ගය. ඔබට මේ පිළිබඳව වැඩිදුර තොරතුරු මම වීඩියෝස් මේ දානවා වගේම ඔබගේ පෙළපොත පාවිච්චි කරලා බලන්න පුළුවන්. Has been made for you and your child to gain an understanding of what to expect when having a cardiac MRI scan at BCH. MRI uses a strong magnetic field rather than X-rays to gain high-quality images of the body.
in this case, the heart. This is what an MRI scanner looks like. තුන්වෙනි එක තමයි ECG machine. ECG කියන්නේ ඔබ දන්නවා ඔබගේ හෘදයේ සිදුවන ස්පන්දන වේගය මනින්න පුළුවන් මැෂින් එකක්. ඔබට මේ විදිහට බලන්න පුළුවන්. Date of birth. The age of the patient will automatically come up. Select the gender of the patient. The paper, you start by having a black mark on top and the text along the bottom. Paper is dropped in. හතරවෙනි එක තමයි හෘද රෝග පරීක්ෂණ යන්ත්‍ර. ඉතින් මේ වගේත් ඔබේ හදවතේ වේගය ආදිය බලන්න පුළුවන්. ඔබට මේ විදිහේ රූපරාම එක්ක මේව නරඹන්න පුළුවන්. පස්වෙනි එක තමයි විද්‍යුත් නිකාර්පණය. එහෙම නැත්නම් EEG machine කියලා කියන අපේ මොළයේ තියෙන විවිධ සංකූලතා හඳුනා ගන්න මෙම මැෂින් භාවිතා කරන ඔබට මේ රූපරාමයෙන් ඒවා වැඩි දුර බලන්න. ඊටනේ මයින් නිසා රුධිරයේ සීනි මට්ටම මයින් උපකරණ මේ විදිහට අපිට දක්වන්න පුළුවන්. අමතරව සෞඛ්‍ය ශාස්ත්‍රයේ ICT භාවිතා කරන දුරස්ත සෞඛ්‍ය රැකවරණ දුරස්ත සෞඛ්‍ය රැකවරණ කියන කොටස. ඒකෙදි වෙන්නේ ඇත්තටම ලංකාවේ ඉන්න ප්‍රමාණය මදිනන්න වෛද්‍යවරු මදින දැනුම මදින අපිට පුළුවන් පිට රටේ ඉන්න කෙනෙක් සම්බන්ධ කරගෙන මේ වැඩේ උදාහරණයක් විදිහට මම ඔපරේෂන් එකක් කරනවා මොලේ. හැබැයි අපිට මේ දැනුම මදි වෙන්න පුළුවන්. ඒ වෙලාවට අපිට පුළුවන් පිට රටේ ඉන්න හොඳ විශේෂඥයෙක් සජීවීව රූපරාම හරහා සම්බන්ධ කරගෙන මේ සැත්කම් කිරීමට. ඉතින් මේකේ කොටස් කිහිපයක් තිබෙනවා. අපි එකින් එක බලමු. පළවෙනි එක තමයි දුරස්ත ඔබට. What is e-health? Have you ever wanted help managing your health or your family's health? Like getting your lab results faster or finding more information about an illness or medication? Or perhaps you wanted to start exercising but weren't sure where to begin or how to set and achieve fitness goals. We've all had questions about our health and sometimes we need help answering those questions. Technology can help us get what we need. You are probably already using technology to find information online or to communicate with your friends and family. Maybe you use it to do your baking or to plan a trip. The same tools can help you better manage your health. This is called e-health. There are different ways technology can support you and your family's health. For example, you can get health information and education from traditional sources like TV or radio. Or you can use the internet to look up information about a health topic or to learn more about a disease. You can also look up your lab results online, track your fitness activities with an app, connect with healthcare providers online, join patient support groups using social media, or access your health records. All of this is e-health. Have you ever heard of the terms telehealth or telemedicine and wondered what they meant? Maybe it has something to do with a cell phone or calling your doctor when you need a prescription? Meet Carol. Carol is the busy mother of 3 young children and a full-time program manager at a nonprofit center for youth. Carol is also the only child of her elderly mother, Irene, who lives 200 miles away. On any given day, Carol has to juggle school schedules, meetings,
messages from her mother's caregiver, and after-school activities that leave her exhausted by the end of the day. At Carol's last checkup, she found out she has diabetes and needs to improve her diet, get more exercise, and reduce her stress. Carol needs a follow-up appointment to learn how to get her condition under control. To get the follow-up care she needs, Carol will have to take more time off from work, spend time in traffic, and pay for longer after-school care for her children. This all adds up to more money, more time, and more stress. How does Carol save time and money and still get access to safe, affordable health care? The answer is telemedicine. Meet Bill. Bill is a nurse practitioner at Siva Health, where telemedicine makes getting healthcare easier. Using a simple internet connection on her phone, tablet, or computer, Carol talks face-to-face with Bill and starts learning how to count carbs, measure proteins, and interpret food labels to create healthier meals for herself and her family. Bill uses creative charts to design a fitness plan that works for Carol's busy schedule and even shares videos on meditation to help lower her stress. Bill also uses telemedicine to connect with Carol's doctor and report her success week by week. No matter where she is, at home, in the office, or far away on vacation with her family, Carol's phone, tablet, or computer connects her to the diabetes care she needs and a provider she trusts. Thanks to Siva Health and the smart solution of telemedicine, Carol now understands diabetes far better than she ever did. She knows all the important signs and symptoms to watch out for and what to report when she returns to the doctor for her physical checkups. Carol doesn't have to take time off from work, spend time in traffic, pay expensive co-pays, or lose time with her children and family. That's telemedicine, and that's Siva Health, where smarter technologies make getting healthcare easier.